ඕන් කොහොමද මගේ යාළුවනේ? අද ඔන්න මං පොඩි ඉංග්‍රීසි වචන දෙකක් ගෙනාවා. හරිම ලේසි. හරිම ලේසි වාක්‍ය දෙකක්. එය ටින් එක තුල තිබේ. කොහොමද? එය ටින් එක තුල තිබේ. බල්ලා ගස යට නිදයි. මේ වාක්‍ය දෙක අපි කොහොමද ලියන්නේ කියලා බලමු. හරි සරලයි. එය ටින් එක තුල තිබේ නම් it. එහෙනම් it. Tin එක තුල තිබේ නම් මෙතන in the tin. It නම් මෙතන it in the, it is එන්න ඕනේ මෙතනට. එතකොට it is in the tin. බල්ලා ගස යට නිදයි. බල්ලා ගස යට නිදයි නම් බල්ලා නම් the dog, ගස යට නිදයි නම් sleeps, sleep under the tree. The dog sleeps under the tree. බල්ලා ගස යට නිදයි.